යෝ යෝ ලොකුඩා back to the game සුද්දා මොකෝ වෙන්නේ? ඔන්න රාමදාන් එකට අපිට අලුත් ඉවෙන්ට් එකක් දීලා තිනවා, මොකෝ ස්ටෝර් එකක් දීලා තියෙනවා. අපි වැඩි කතාවක් නැතුව යමු බලන්න ඒකට. ඔයාලට පේනවා අපේ අලුතෙන්ම දීලා තියෙන මොකෝ ස්ටෝර් එක. මේකට අපිට ඔන්න ඔයාලට පේනවා අලුත් ඇනිමේෂන් එකක් දීලා තියෙනවා රාමදාන් එක නේ, ඇලඩින්ගේ පුදුම පහනෙන් එනවා වගේ එකක්, පට්ටම ලස්සනයි ඒක. ඒක නම් වාසි. ඊළඟට අපිට දීලා තියෙනවා පරණ ඇනිමේෂන් එක, මේක ගිය අවුරුද්දේ දුන්නා. අර මාළුවාගේ පිටේ ඇවිල්ලා බහින සීන් එක, මේක TikTok හදන්න නම් හොඳයි. ඉතින් මේක වැඩි වෙලාවක් නෑ ඒ ඇනිමේෂන් එක. ඊළඟට අපිට දීලා තියෙනවා මේ කිට් එකක් දීලා තියෙනවා. ඒක නම් පට්ටම වාසි කිට් එකක්. ඒක මරු. ඒ කිට් එක පට්ටම වාසි. මේ ඊට පස්සේ ඒක ප්‍රීමියම් එකක් දීලා තියෙනවා. ඒකත් මරු නේ, හෝප් කියලා ගහලා. ඊට පස්සේ අපිට හය ෂොටියක් දීලා තියෙනවා. රීලෝඩ් ස්පීඩ් වැඩි, ඩැමේජ් එකක් වැඩි. ආ ඊට පස්සේ මේ ගන් එකටත් දීලා තියෙනවා. ඒක නම නම් මට කියව ගන්නත් බැ, කොස්මික්ද මොකද්ද එක. ඊට පස්සේ අනිත් පැත්තට යද්දි අපිට පේනවා කටානා ස්කින් එකක් දීලා තියෙනවා. ඒක නම් පට්ටම වාසි, ඒක අතේ එහෙම තියාගෙන ඉද්දි පට්ටම ලස්සනයි. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ දීලා තියෙනවා බැක්පැක් එකක්. ඊට පස්සේ ස්කේට් බෝඩ්, ලෝඩ් බොස්, කාර් ස්කින් ඒ වගේ දීලා තියෙනවා ඔයාලට පේනවා. මේක ඉතින් මම නම් ගන්නේ කටානා ස්කින් එකයි අර මේ අලුතෙන් දීලා තියෙන ඇනිමේෂන් එකයි. මේකේ ඩයමන්ඩ් 9 ඉඳලා ස්පින් කර හැකි අපිට. ඔයාලට පේනවනේ පට්ටම වාසි ඇනිමේෂන් එකක්. කැරකිලා ඇවිල්ලා තනිකර ඇලඩින්ගේ පුදුම පහනෙන් තමයි මතුවෙන්නේ. ඊට පස්සේ කොළ පාට ඇනිමේෂන් එකක් එනවා. ඒක නම් පට්ටම වාසි සුද්දා. මේක අපි ඩීටේල්ස් පැත්තට පොඩ්ඩක් ගියොත් ඔයාලට පේනවා 9 29 99 199 399 සහ 699 වගේ ස්පින් වලින් තමයි එන්නේ. කට්ටිය සෙට් වෙන්න එහෙනම් කෙටි වීඩියෝ එකක් අද ගෙනාවේ. ලොකු ඩාක්කෝ සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා ෆලෝ කරලා ලයික් කරලා තියාගන්න. එහෙනම් මං ගියා, බයි.